අයබෝවන් සුබ දවසක්. දෙන්න හදන්නේ හුඟ දවසකින් දුන්නේ නෑ අපි ඔයගලන්ට සාරි වීඩියෝ එකක්. වෙඩින් සාරි වීඩියෝ එකක් දෙන්න හදන්නේ අලුතෙන්ම ගෙන ආපු ලස්සනම ලස්සන වෙඩින් සාරි වීඩියෝ එකක් දෙන්න හදන්නේ ඉතිජය සාරි YouTube sale එක හරහා. හරි. අපි බලමු මේ සාරියක් සාමාන්‍යයෙන් රුපියල් 12000ක් විතර වෙන සාරියක්. ඔයාලට තොග මිලට ගන්න පුළුවන් සාරි මම මේ වීඩියෝ එකේදී 10ක් විතර පෙන්නනවා. ඔයාලට තොග මිලට ගන්න පුළුවන් සාරිය. හරි. අපි බලමු පළවෙනි සාරිය මොකක්ද කියලා. මෙන්න මේ ලස්සනම ලස්සන පීච් කලර් සාරිය. බලන්න මං ඔයගලන්ට කියන්නේ මේක තාම පැකින් පිට තමයි තියෙන්නේ මෙන්න මේ විදිහේ. මේ පැත්තේ පැකින් එක ගලවලා තියෙනවා. අපි මේ තියෙන නූල එකේ මොකද ටැග් එක ගහන්න ඕන නිසා ප්‍රයිස් කරලා. ලස්සන මැටීරියල් එක. ලස්සනම නිකන් ක්‍රේප් වගේ මැටීරියල් එකක්. මේ විදිහට ත්‍රෙඩ් වර්ක් එකක් කරනවා මුළු සාරියේ. මේ තියෙන සාරියේ බ්‍රෑන්ඩ් නේම් එක. එතකොට මේ සාරිය සාමාන්‍යයෙන් තාම පැකින් පිට තියෙන්නේ. හරිද? මේ සාරිය සාමාන්‍යයෙන් රුපියල් අපි මිල කරලා තියෙනවා මේ සාරිය අපේ ෂෝරූම් එකේ විකුණන්න. මෙන්න බලන්න 10900. එතකොට අපි මේකෙන් පොඩි ඩිස්කවුන්ට් එකක් කස්ටමර්ට දෙනවා. හරි. නමුත් මේ ඔයා මේ වීඩියෝ එක බලන නිසා ඔයා මේ වීඩියෝ එක බලන්නේ ඔයා අපේ පාරිභෝගිකයෝ ලංකාව පුරාම විසිරී සිටින පාරිභෝගිකයෝ. හරි. ඒක නිසා ඔයාට මේ අලුතෙන්ම ගෙනාවු මෙන්න මේ සාරි එකක් රුපියල් 6750ට මම දෙනවා. 6750යි සම්පූර්ණයෙන්ම මේ සාරි ඩෙලිවරි නොමිලේ. ඩෙලිවරි ෆ්‍රී කරලා තමයි දෙන්නේ. මොකද තොග මිලට දෙන්නේ 6750ට මේ විදිහට අලුත්ම අලුත් සාරි දෙන්න පැකින් අයින් කරනවා. ලස්සනම ලස්සනයි. ඔයාට වෙඩින් එකකට එහෙම නැත්නම් ෆන්ක්ෂන් එකකට ඕනෑම එකකට අඳින්න පුළුවන්. ලස්සන සාරි එකක් රුපියල් 6750 ඩෙලිවරි නොමිලේ. ඔයා ගෙවන්න ඕනේ 6750 විතරයි. හැබැයි රුපියල් 1000ක් හෝ ඊට වඩා වැඩි ගානක ඩිපොසිට් එකක් දාලා තමයි මේක ගෙන්න ගන්න ඕනේ. මොකද සම්පූර්ණ කෑෂ් ඔන් ඩෙලිවරි දෙන්නේ නැහැ. පරණ අයත් පුළුවන් නම් ඩිපොසිට් එකක් දාලා ගෙන්න ගන්න. මෙන්න ජැකට් එකට මේ විදිහට වර්ක් එක තියෙනවා. ෂිෆෝන් මැටීරියල් එකක්, පොඩි ක්‍රේප් ගතියක් තියෙන ෂිෆෝන් එකක්. මේ විදිහට ලස්සනම ලස්සන ස්ටෝන් වර්ක් එකකුත් එක්ක ඔයාට ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට තමයි සාරි එක එන්නේ. මේ තියෙන්නේ හරිම ලස්සනයි. ලස්සන සාරි එකක්, ලස්සන වර්ණයක්. ඇඳහම හරි ලස්සනයි. ජැකට් එකත් එක්කම තමයි තියෙන්නේ. ඔන්න එහෙනම් ඩෙලිවරි නොමිලේ 6750කට ඔයාට ගන්න පුළුවන් වෙනවා මේ සාරි එක. හරි. ඊට පස්සේ තවත් සාරියක්. මෙන්න මෙහෙම තමයි මේක ඇඳහම එන්නේ. ලස්සනයි නේ. මේ බලන්න. ඔයා මෙහෙම ඇඳලා ඉන්නවා වගේ පේනවා මේ. මෙහෙම ලස්සනට අඳින්න පුළුවන් සාරි එකක් තමයි මේ තියෙන්නේ. හොඳ වර්ගයේ සාරි එකක්. මේ ත්‍රෙඩ් වර්ක් එකත් එක්ක මේ ක්වොලිටි එක මේ විදිහට චෙක් කරලා ඔක්කොම ගහලා තියෙනවා. තවත් පාටක් ලස්සන පින්ක් කලර් එකක්. මේකත් ඔයාට දෙනවා. මෙන්න මං ඔයාගේ ඉස්සරහම පැකින් එක ඔයාගේ ඉස්සරහම කැඩුවා. රුපියල් 6750යි ඩෙලිවරි නොමිලේ. ඩෙලිවරි ෆ්‍රී දෙන්නේ. මේ සාරියත් ඔන්න ඔයාට ලොකු වාසියක්. මොකද සාරි ගොඩාක් ගෙනල්ලා තියෙනවා අපි ඉන්දියාවෙන්. ඒක නිසා ඔයාට මොකද හැමදාම පෙන්නන වගේ කොමන් සාරිම පෙන්නලා වැඩක් නෑ. අලුත් සාරි හැමතිස්සෙම දෙන්න ඕනේ. ඒක නිසා තමයි පොඩි කාලයක් ඔයාට වීඩියෝ එකේදී පොඩ්ඩක් අපි සාරි වීඩියෝ පොඩ්ඩක් කරන්න නැතුව හිටියේ මේ අලුත් ලොට් එක එනකන්. මොකද නැවට දාලා ගේන්න ඕන හින්දා ඔයාට අඩුවට දෙන්න නම් අපි නැවට දාලා ගේන්න ඕනේ සාරි ටික. හරි. මෙන්න තව ලස්සන සාරියක් 6750යි. අංක 3. ඔයා ව්‍යාපාරයක් කරා වුණත් මේ සාරිය මේ ගානට අරගෙන මේක විකුණන්න පුළුවන්. මේක 10900ට අපි දෙන්නේ. ඔයාට තව මේක 8750ට හරි විකුණන්න පුළුවන් අපෙන් මේ ගානට අරගෙන ඩෙලිවරි නොමිලේ. ලස්සන ග්‍රේ කලර් එකක්. ලස්සනම ලස්සන පාටක්. මේ සාරි එකත් ඔන්න මේ විදියට බ්‍රෑන්ඩ් නේම් එක එහෙම ගහලා තිනවා. ඔන්න මං ඔයාට මෙන්න මේකෙදිත් මෙතනින් පැකින් එක ගලවනවා. මේ තියෙන පැකින් ඇතුලේ තියෙන කොළ. මේ බලන්නකො. දැක්කා? මේ විදියට. හොඳේ. ඉතින් ඒක නිසා ඔයගලන්ට හොඳම දේ හැමදාම අරන් එන්නේ. දැන් ඕනනම් පුළුවන් මේකට ලොකු ගාණක් දාලා එකට සාරියට සාරියක් නොමිලේ දෙන්නත් පුළුවන්. ඒක බොරු වැඩක්. ඔයාලට සාධාරණ මුදලකට දෙන එක තමයි හොඳ. සාරියට සාරියක් නොමිලේ දෙනවා එකදී එක සාරියකින් අනිවාර්යයෙන්ම අල්ලන්න වෙනවා ගාණ. ඒක කරන්න අපහසු වැඩක්. ඉතින් එහෙම කරනකොට බොරු මිලක් තමයි අපිට දාන්න වෙන්නේ. ඉතින් සාරියට සාරියක් නොමිලේ දෙනවා කියලා මට මේකේ කන්සෙප්ට් එකක් කරන්න බෑ. මොකද ගොඩක් අය අහලා තිනවා සාරියට සාරියක් නොමිලේ දෙන්න දැන් තියෙනවා ඔයාට දෙන්න බැරිද? මට බෑ දෙන්න. මොකද හේතුව මේක දෙන්න පුළුවන් උපරිම සාධාරණ මිලට ඔයාට දෙනකොට ඒ වගේ වැඩක් කරන්න ඕනේ නෑ. මේකට රුපියල් 13500ක් දීලා මේ වගේ තව සාරියක් ගන්න කිව්වොත් ඔන්න ඒක ඉතින් මට ලාභත් වැඩිපුර ඇවිල්ලා ගැටලුවක් නෑ. එහෙම නැතුව තමයි ඔයාට මම මේ දෙන්න හදන්නේ. ලස්සනම ලස්සන සාරි එකක් ඉක්මන් කරගන්න. WhatsApp එකක් දාගන්න. මේක මම කිව්වා කොයි විදිහටද ගන්න ඕනේ කියලා. ලස්සන වර්ක් එකක් තියෙනවා. ලස්සන සාරි එකක් අලුතෙන්ම ආපුවා. තව ගොඩාක් ඇවිල්ලා තියෙනවා. ඔයාට ටික ටික මං අරගෙන එන්නම් වීඩියෝ වලින්. ඉතින් ඔයාට ලස්සන වෙඩින් එකක් එහෙම නැත්නම් මොනවා හරි පාටි එකක් ෆන්ක්ෂන් එකක් තියෙනවා නම් මේ සාරි අරගන්න. ඔන්න රුපියල් 6750යි. බිස්නස් කරන කෙනෙක්ට වුණත් ගත්තත් කමක් නෑ. හතරයි. දැන් අපි පස්වෙනි සාරියට යන්න හදන්නේ. ඒකෙදි පස්වෙනි සාරියේදී ඔයාට සාරිය වෙනස් වෙනවා තව වර්ගයක්. ඒකේ තියෙන ඩිසයින් හතරයි තියෙන්නේ ඒ සාරියේ. දැන් අපි පස්වෙනි සාරියට යන්න හදන්නේ මෙන්න මේ වගේ සාරි එකක්. අපි බලමු මේක කීයද වෙන්නේ කියලා. මේ සාරි අපි ඔයාට දෙන්නේ හරි. මේ තියෙන මේ සාරි ඔයාට අපි දෙනවා රුපියල් 3750යි ඩෙලිවරි නොමිලේ. 3750යි. අද මං ගොඩක් අඩුවට දෙන්න පුළුවන් විදිහට ඒකයි මං කිව්වේ අර ෆ්ලයිට් එකේ ගෙනල්ලා නැවට දාලා ගෙනනකොට පොඩ්ඩක් කොස්ට් එක අඩු වෙනවා මේ. ලස්සන මැටීරියල් එකක් මේ විදිහට. මේ තියෙන අර මේක නිකන් අර ලේස් වගේ මැටීරියල් එක, මේ වගේ ස්ටෝන් වර්ක් එකක් තියෙනවා. මේ විදිහට තමයි එන්නේ සාරි එක. මේක තමයි සාරි එකේ ඩිසයින් එක. ඩෙලිවරි නොමිලේ රුපියල් 3750ට ඩෙලිවරි නොමිලේ දාලා දෙන්න. මෙන්න ජැකට් එක ලස්සනයි. මේ විදිහට අපි නැත්තම් ෂෝරූම් එකේ 5500 තමයි විකුණන්නේ. හෙඩ් පීස් එක තියෙනවා ලස්සනට ස්ටෝන් වර්ක් එකක් කරලා ගෝල්ඩ් කලර්. මේ විදිහට සාරියේ වර්ක් එක යනවා. බෝඩර් එකක් දෙපැත්තටම කැන්ඩියන් ඉන්දියන් දෙකම අඳින්න පුළුවන්. මේ සාරි එක අලුත්ම අලුත් කලර්ස්, ලස්සන පර්පල් එකක්. මේ විදිහට 3750යි. පහ. ඊට පස්සේ අංක 6. ඉතින් ඔයා බිස්නස් එකක් කරන කෙනෙක් නම් ඔයාට මේ ගානට අරගෙන මේ සාරිය 3750ට අර නොමිලේම අරගෙන ඩෙලිවරි ෆ්‍රී කරගෙන මේක රුපියල් 1000ක් හරි තියලා ඔයාට විකුණන්න පුළුවන්. අපි ඔයාට තොග මිලට දෙන්නේ මේක මේ. තවත් ලස්සන සාරි එකක් මේ විදිහට මේ. 3750 මේ විදිහට ලස්සන පාටක් ඔන්න ඔයාට හම්බ වෙනවා. ලස්සන මැටීරියල් එකක්. අවබෝධයෙන් මිලදී ගන්න, හොඳට හිතලා බලලා මිලදී ගන්න. අලුත් ව්‍යාපාරයක් කරන්න ඉන්න අයට අපෙන් ගොඩක් උදව් හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔයාට මේකෙනුත් ඒ උදව්ව ගන්න පුළුවන්. ඊළඟට අංක 7. හතත් ඒ විදිහටම ලස්සන ජැකට් පීස් එකක්. මේ වගේ ලස්සන ජැකට් පීස් එකක්. මෙන්න සාරියේ හෙඩ් පීස් එක. මෙන්න සාරියේ ඩිසයින් එක හරි ලස්සනයි. 3750 කියන්නේ චූටිම චූටි ගාන නේ. සැටින් සහ වෙඩින් ෆන්ක්ෂන් එකට අඳින්න පුළුවන්. ඔයාගේ අම්මට අරන් දෙන්න, ඔයාගේ නැන්දම්මට අරන් දෙන්න. හරි. අට තෑග්ගක් දෙන්නත් වටිනවා. මේ ලස්සන ගෝල්ඩ් කලර් එකක් නේ. බලන්න ලස්සන පාට සෙට් එකක් තියෙනවා මේ ජැකට් එකත් ඒ විදිහටම ෂයින් එකකුත් තියෙනවා මැටීරියල් එකේ ලස්සන මේ. ෂයින් එකකුත් තියෙනවා මේ විදිහට. මේ කැන්ඩියන් හෙඩ් පීස් එක මෙන්න සාරි එක. ඉතින් ඔන්න මේකත් ඔයාට 3750යි ඩෙලිවරි නොමිලේ. WhatsApp එකක් දාන්න 076යි 435 17 05ට. මින් තිරයේ දිස් වෙන අංකෙට දාන්න. ඔයා එනවා නම් අපේ ඇඹුල්දෙනිය ෂෝරූම් එකට එන්න. ලස්සන සාරි බලන්න, ලස්සන ඇඳුම් බලන්න, අපේ වීඩියෝ බලන්න, Facebook TikTok බලන්න. එහෙනම් ෂොප් එකට එන්න. Google search කරලා ෂොප් එක තියෙන තැන හොයාගන්න. ඉතින් ඔන්න තව ලස්සන සාරි එකක් අපි පෙන්නුවා. හරි. අපි එහෙනම් තව සාරි තියෙනවා. අපි ඒ සාරි තව වීඩියෝ එකකින් අරගෙන එන්න. මෙතනින් මේ සාරි එකක් තෝරගන්න. හැමදාම පෙන්වන සාරි නෙමේ, අලුත්ම අලුත්, අලුතෙන්ම අලුතෙන්ම ආපුවා තමයි ඔයාලට මම පෙන්වන්නේ. අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බෙමු.